හරි මේ තියෙන මේ Excel environment එක මේකේ අපි මේ ඉංග්‍රීසි වලින් අක්ෂර තියෙන මේ පැත්තට කියන columns කියලා. දැන් මේ තියෙන A column එක, B column එක. row පැත්ත හඳුනා ගන්න තියෙන 1 2 3 ඒ අක්ෂර ටික තියෙන්නේ. එක row එක දෙක row එක ඒ විදිහට. දැන් මේ column එකයි row එකයි එකිනෙකට ඡේදනය වෙලා intersect වෙලා හැදෙන මේ කුඩා කොටුවට අපි කියනවා සෙල් එකක් කියලා. සෙල්. ඊට පස්සේ මේ හැම සෙල් එකක්ම අපිට වෙන් කරලා හඳුනා ගන්න ඕනේ. ඒකට තියෙනවා අංකයක්. අපි ඒකට කියනවා සෙල් ඇඩ්‍රස් කියලා. සෙල් ඇඩ්‍රස්. දැන් උදාහරණයක් විදිහට අපි තුමේ B කොලම් එකයි 3 කියන රෝ එකයි. රෝ එකයි එකිනෙකට ඡේදනය වෙලා හැදෙන මේ පොඩි සෙල් එක මේ කොටුව එක අපි කියනවා B3 කියලා. B3 කොලම් එකෙන් තමයි අපි අක්ෂරය ගන්න B කියලා. මේ රෝ නම්බර් එක තමයි 3යි කියලා නම්බර් එක ගන්න. right. ඊළඟ මේකේ ඔය කියන හැම සෙල් ඇඩ්‍රස් එකක්ම දැන් අපි මවුස් එක අරන් ගිහිල්ලා වෙන තැනක ක්ලික් කරොත් මේ තියෙන්නේ H5 කියන එක. මේ සෙල් අංකය අපිට බලා ගන්න පුළුවන් මේ මෙන්න මේ තීරේ තියෙනවා මේ බා එකේ name box කියලා. මෙන්න මේ මගේ මවුස් එක තියෙන ඒරියා එක. මේක තමයි name box කියන්නේ. name box එකේ හැම වෙලෙම තියෙන්නේ cell address එක. දැන් තියෙන H5 වල. දැන් මම ගිහිල්ලා වෙන තැනක ක්ලික් කරොත් එන්න මේ G column එකේ 11. දැන් බලන්න G11 කියලා මේ name box එකේ cell address එක පෙන්නනවා. ඒ විදිහට දැන් තියෙන්නේ E16. ඒ වගේ අපි වැඩ කරන cell එක cell එකේ cell address එක පෙන්වන්නේ මේ name box එකේ. name box එකට ඉදිරියෙන් තියෙන්නේ මෙන්න මේකට අපි කියනවා formula bar කියලා. formula bar. ඒ නම අපිට mouse එක අරන් ගිහලා අදාළ තැන චුට්ටක් වෙලා තියන් හිටියාම නම පෙන්නනවා. formula bar. formula bar එක හරහා තමයි අපි cell එකට දත්ත data insert කරන්නේ. formula bar එක හරහා. හොඳයි අපි ඊළඟට මේ data insert කරන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් බලමු මේ cell එකක් format කරන්න. cell formatting කියන එක. cell formatting කියන්නේ cell එකේ size එක අඩු වැඩි කරන්න පුළුවන්. cell එකේ cell එකට color එකක් fill කරන්න පුළුවන්. ඒ වගේ විවිධ දේවල් කරනවට තමයි cell formatting කියලා කියන්නේ. අපි බලමු මුලින්ම මේ cell එකේ size එක අඩු වැඩි කරන්න. size එක අඩු වැඩි කරන්න පුළුවන් cell එකක් ගත්තාම row wise වැඩි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අඩු කරන්න පුළුවන් column wise අඩු වැඩි කරන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම කියන්නම් මේ C6 කියන එක. C column එකේ 6 C6 කියන එකේ size එක මට row wise සහ column wise වැඩි කරගන්න ඕනේ. එහෙනම් මම C6 column එකට ඉස්සෙල්ලා යන්න එතන ක්ලික් කරන්න. ක්ලික් කරලා බලන්න මේ C column එකේ D column එකේ අතර තියෙනවා මේ gap පොඩි වෙන් කරන line එක. එතනට mouse එක අරන් යන්න. බලන්න mouse එක දැන් තියෙන මේ cross icon එක ගන්න තියෙන්නේ. ඔය cross icon එක ඔය line එකට අරන් ගියපම CD අතරට අරන් ගියපම cross line එක මාරු වෙනවා. ඔය දැන් ඔක ක්ලික් කරන් Tamanට අවශ්‍ය ප්‍රමාණය අදින්න පුළුවන්. ඔය තියෙන්නේ row wise වැඩි කරලා තියෙන්නේ. column wise වැඩි කරනවා නම් ඒ අර විදිහටම column පැත්තට row පැත්තට යන්න. row wise වැඩි කරනවා නම් ඉස්සෙල්ලා වැඩි කරේ column wise. row wise වැඩි කරනවා නම් මේ 6 7 දැන් අපිට අදාළ row එක 6නේ. 6 සහ 7 අතර තියෙන මේ line එක. එතනට ගිහිල්ලා ක්ලික් කරගෙන පහළට අදින්න. අපිට අවශ්‍ය ප්‍රමාණයට ඇදලා නතර කරන්න. දැන් බලන්න මේක cell එක size එක වෙනස් වෙලා තියෙනවා. හොඳයි. ඒ විදිහට අපිට cell එකේ size එක අඩු වැඩි කරන්න පුළුවන්. තව එකක් තමයි දැන් cell කිහිපයක් අපිට එක cell එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. cell කිහිපයක් එක cell එකක් විදිහට හදා ගන්නවට අපි කියනවා cell merge කරනවා කියලා. cell merging. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු මෙතන EFG E1 F1 G1 ඔය කියන cell තුනම එක cell එකක් විදිහට හදා ගන්න ඕනේ කියලා අපි හිතමු. එහෙනම් ඉස්සෙල්ලා ඒ cell range එක select කරන්න. E1 mouse එක click කරගෙන අදින්න. F1 G1
මේ විදිහට සෙල් merge කරන්න ඕන සෙල් range එකක් තියෙනවා range එකක් කියලා range එක select කරලා උඩ තියෙනවා මේ alignment කියන එකට උඩින් merge and center කියලා click කරන්න මෙතන merge and center කියන එක උඩ click කරපුවම දැන් අපිට පේනවා මේ සෙල් ටික ඔක්කොම එකට එකව වෙලා එක සෙල් එකක් විදිහට හැදිලා තියෙනවා. දැන් අපිට ඕනනම් තව මම උදාහරණයක් කරලා පෙන්නන්නම් මෙන්න මේ හරියෙන් ගමු අපි මේ J8 කියන තැන J8 කියන තැන JK8 L8 M8 අපි පල්ලෙහාටත් ගමු. ඔන්න ඔය range එක. ඔය range එකම මට එක සෙල් එකක් විදිහට හදා ගන්න ඕනේ. එහෙනම් ඒ range එකම select කරලා මෙතන තියෙනවා merge and center. අර ඉස්සෙල්ලා වගේමයි click කරන්න merge and center. දැන් බලන්න එක සෙල් එකක් විදිහට හැදිලා තියෙනවා. merge වෙලා තියෙනවා. හොඳයි. cell formatting වල අපිට තවත් කීපයක් බලමු. දැන් අපි හිතමු මේ අපි හදාගත්ත සෙල් එක merge කරලා හදාගත්ත සෙල් එකේට කලර් එකක් fill කරන්න ඕනේ කියලා. එහෙනම් ඒක select කරලා සෙල් එක select කරලා මෙතන තියෙනවා මේ font group එකේ තියෙනවා fill color කියලා option එකක්. එතන පොඩි arrow එකක් තියෙනවා. ඒක click කරපුවාම මේ colors ටික ඔක්කොම පෙන්නනවා. අපිට පුළුවන් මෙතනින් කැමති color එකක් තෝරගන්න පුළුවන්. ඔය විදිහට ඕනම සෙල් එකකට නැත්නම් සෙල් රේන්ජ් එකකට අපිට color එකක් fill කරගන්න පුළුවන්. දැන් අපි හිතමු මේ මෙන්න මේ සෙල් රේන්ජ් එකට color එකක් fill කරන්න ඕනේ කියලා. එහෙනම් ඉස්සෙල්ලාම අවශ්‍ය රේන්ජ් එක select කරන්න. select කරනවා කියන්නේ mouse එක click කරන් ඔන්න ඔය විදිහට අදින්න තියෙනවා. ඔය රේන්ජ් එකටම අපි හිතමු රතු පාට කරන්න ඕනේ කියලා. එහෙනම් මෙතන fill color තියෙන තැනට යන්න ගිහිල්ලා මේකේ red කියන එක තෝරගන්න. අපිට පේනවා මේ area එකම රතු පාට වෙලා තියෙනවා. හොඳයි. තව formatting කීපයක් බලමු. අපි හිතමු මේ කහ පාට area එක මේ cell එක දැන් මොනවා හරි අපි type කරොත් එහෙම. cell එකට මොනවා හරි type කරනවා නම් මෙන්න මේ formula bar එක හරහා තමයි type වෙන්නේ. අපි ඉස්සෙල්ලාම cell එක තෝරන්න ඕනේ. time මොනවා හරි insert කරන්න ඕන cell එක තෝරන්න. අපි හිතමු මේ කහ පාට area එක කියලා. එහෙනම් එතන උඩ click කරන්න. click කරලා දැන් formula bar එකේ ලියන්න මොනවා හරි. right අපි ලියමු මහවැලි කියලා. එතකොට දැන් බලන්න මේක ලියද්දි ඒක type වෙන්නේ cell එකේ වම් පැත්තේ කෙළවරේ යට. අපි කියනවා left bottom align වෙලා. අපිට පුළුවන් මේ alignments change කරන්න. මහවැලි කියන එක අපිට ඕන නම් මේ cell එකේ මැදට දාන්න පුළුවන්. උඩට දාන්න පුළුවන්. ඒ විදිහට text එක අපිට පුළුවන් මේ cell එකේ විවිධ තැන් වලට දාන්න. අපි කියනවා align කරනවා කියලා. alignment set කරනවා. ඒක කරන්නේ මේ විදිහට. මුලින්ම default තියෙන්නේ center align වෙලා තියෙන්නේ. දැන් අපි හිතමු මේක left align කරන්න ඕනේ කියලා. එහෙනම් right click කරන්න cell එක උඩ right click ඊට පස්සේ තියෙනවා මේකේ format cell කියලා option එකක් මේ තියෙන යට format cells වලට යන්න. හොඳයි. මෙතනින් තෝරන්න මෙන්න මේ number alignment font කියලා tabs තියෙනවා. මෙන්න මේ tabs වලින් තෝරන්න alignment කියන එක. alignment කියන එක තෝරන්න. තෝරලා දැන් අපි align කරන්න යන්නේ මේක. default තියෙන්නේ මේ horizontal පැත්ත center. vertical පැත්ත bottom. දැන් මට අර මහවැලි කියන text එක cell එකේ මැදට දාන්න ඕන නම් vertical කියන එක විතරක් මම වෙනස් කරනවා center. කියලා okay කරන්න. දැන් බලන්න අර text එක දැන් තියෙන්නේ cell එකේ මැද. දැන් මේක උඩ කෙළවරට දාන්න ඕන නම් මොකද කරන්නේ? ඒ කියන්නේ මේ left පැත්තේ top. එහෙනම් ඒක change කරන්න ආයේ left top කරන්න ඕනේ. එහෙනම් right click format cell horizontal පැත්තට අපි left කරමු. horizontal left vertical පැත්ත top කරමු. කරලා okay කරන්න. කරපුවම දැන් පේනවා මහවැලි කියන එක තියෙන්නේ මෙන්න මේ උඩ. හොඳයි අපිට ඕනනම් මේක තව angle විදියට alignment කරන්නත් පුළුවන්. angle විදියට alignment කරනවා නම් නැවත right click format cell මෙතන තියෙනවා මේ orientation කියලා.
ඔරියන්ටේෂන් කියන එකේ ඕනනම් අපිට මේ ටෙක්ස්ට් කියන එකේ මේ රතු පාට ලයින් එක තියෙන රතු පාට ඩොට් එක එතන අල්ලලා ක්ලික් කරගෙන ඔහම අදින්නත් පුළුවන්. අපිට ඕන ඇන්ගල් එක සෙට් කර හැකි. ඔය ටෙක්ස්ට් එකේ සෙල් එකේ ටෙක්ස්ට් එක පේන්නේ ඔන්න ඔය ඇන්ගල් එකට. දැන් උතන සෙට් කරොත් එහෙම අංශක 45 ඇන්ගල් වෙලා තමයි ටෙක්ස්ට් එක පේන්නේ. දැන් අපි අංශක 45 සෙට් කරමු. සෙට් කරලා ඕකේ කරන්න. කරපුවම දැන් පේනවා මේ මහවැල කියන එක මෙන්න මේ ආකාරයට තමයි මේ සෙල් එකේ පෙන්නේ. හොඳයි ඔය විදිහට අපිට ෆෝමැට් කරන්න පුළුවන් මේ සෙල් එක අපිට අවශ්‍ය විදිහට.